We are looking at a sector where both top-down approach and bottom-up approach. ජනතාවට සුදුසු සහ පළදායි ජල සැපයුම ලබා දීම සඳහා පාර්ශවකරුවන් උපරිම ලෙස දායක කර ගැනීමට අපි කටයුතු කරනවා. නව තාක්ෂණය යොදා ගැනීම පිළිබඳවත් සොයා බැලුවා. ගම්මාන දහසකට ජල සැපයුම ලබා දෙන ව්‍යාපෘතියක් ආරම්භ කරලා තියෙනවා. පසුගිය රජයෙන් මෙම ව්‍යාපෘති සඳහා රුපියල් මිලියන 1500ක් වෙන් කළා. ජල සැපයුම් පද්ධතිය වඩාත් ශක්තිමත් කිරීමට පියවරගෙන තිබෙනවා. සම්මන්ත්‍රණයෙන් අනුතුරුව මාධ්‍ය වේදින්නගු ප්‍රශ්නවලට පිළිතුරු දුන් අමාත්‍යවරයා. එක්සත් ජාතික පක්ෂය තමන්ගේ අපේක්ෂකයා පිළිබඳව තීරණයක් ගත්තහම ඉන් පසුව තමයි අපි සන්ධානය පිළිබඳව අත්සන් කිරීමේ උත්සවයකට එකතු වෙන්න කියන එක ඉතාම පැහැදිලිව අපි කියලා තියෙනවා. අපෙන් පුද්ගලයෝ ගැන අහන්න එපා. මං කිව්වා නේද පුද්ගලයෝ ගැන අහන්න අවශ්‍ය නැහැ. අපි කාටද සහයෝගය දෙන්නේ කියන එක ඒ ජනප්‍රියතාවය උඩ ඒ වගේම ඒ පෞරුෂත්වයේ දිහා බලලා ඒගොල්ලන්ගේ ප්‍රතිපත්ති දිහා බලලා අපි තීරණය කරමු. ඔබතුමා සහ බදුරුදීන් අමාත්‍යවරු තමයි දැන් මේ තම තීරණයක් නැත්නම් මේ ජනප්‍රියතාවය මේ පිළිබඳව. අපිට තීරණයක් තිබෙනවා. අපි කාටද සහයෝගය දෙන්නේ කියලා අපි තීරණයකට එළඹුම් අපි ඔක්කොම අපේක්ෂකයන්ගේ නම් ඉදිරිපත් වුණාට පස්සේ.